Let's cook with Narmada cooking YouTube channel එකට ඔයාලව ගොඩක් ආදරෙන් පිළිගන්නවා. අද මම ඔයාලට අරගෙන ආවේ නිවාඩු දවසට ගෙදර හැමෝටම එකතු වෙලා රස විඳින්න පුළුවන් රසවත් පුඩින් එකක්. මේක මම හදලා තියෙන්නේ පාන් වලින්. මේක හදාගන්න හරිම ලේසි. ඉතින් මම මේ පුඩින් එක ඔයාලට ලේසියෙන්ම හදාගන්න විදිය කියලා දෙන්න තමයි දැන් යන්නේ. මේ වීඩියෝ එක බලලා ඔයාලත් ගෙදර මේ පුඩින් එක හදලා රස බලන්න. ඔයාලා හදපු එක කොහොමද කියලා පහලින් කමෙන්ට් එකක් දාලා මට කියන්න. මගේ අලුත්ම YouTube channel එක Let's Cook with Narmada ඔයාලා තාමත් subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. එතකොට මම අලුතින් කෑමක් හදපු ගමන් ඔයාලට බලන්න පුළුවන්. අපි දැන් බලමු කොහොමද මේ පුඩින් එක හදාගන්නේ කියලා. මුලින්ම පුඩින් එක හදාගන්න අවශ්‍ය ද්‍රව්‍ය ටික බලමු. මේ ද්‍රව්‍ය ටිකෙන් 8 දිනකට විතර හොඳට කන්න පුළුවන් පුඩිමක් හදාගන්න ඔයාලට පුළුවන්. මුලින්ම පුඩින් එක හදාගන්න අවශ්‍ය කරන කැරමල් එක හදාගන්න ඕනි. මේකට සීනි මේස හැඳි 3ක් භාජනයකට දාගෙන සීනි ටික දුඹුරු පාට වෙනකන් රත් කරගන්න ඕනි. මේ විදිහට දුඹුරු පාට වේගෙන එනකොට උණු වතුර මේස හැඳි 3ක් එකතු කරගෙන හොඳින් හැඳි ගා ගන්න. ඔයාලා මේකෙදි මතක තියාගන්න මද ගින්දරෙන් තමයි මේ සීනි ටික රත් කරගන්න ඕනේ. නැත්නම් මේ සීනි කැරමල් එක කර වෙලා තිත්ත රසක් ඇවිල්ලා මේ පුඩින් එක කන්න බැරි වෙන්න පුළුවන්. සීනි ටික හොඳින් දිය වෙලා කැරමල් වුණාට පස්සේ මේ විදිහට ඔයාලා පුඩින් එක හදාගන්න භාජනයට කැරමල් ටික දාගන්න. හදිස්සියෙන්වත් ඔයාලගේ අතින් කැරමල් එක හදනකොට සීනි කැට ඉතුරු වුණොත් කැරමල් ටික පෙරණයකින් පෙරා ගන්න ඕනේ. නැත්නම් සීනි කැට පුඩින් එක උඩ ඉතුරු වෙන්න පුළුවන් නිසා. භාජනයේ අඩිය හොඳට වැහෙන්න කැරමල් ටික හොඳට විසිරුවා ගන්න ඕනේ. ඊට පස්සේ අපි බලමු කිරි මිශ්‍රණය හදාගන්නේ කොහොමද කියලා. භාජනයකට කිරි කෝප්ප 3යි මිල්ක් මේඩ් කෝප්ප භාගයයි එකතු කරගෙන හොඳට කලවම් කරගන්න. දැන් අපි මේ කලවම් කරගත්ත කිරි එක රත් කරගන්න තමයි හදන්නේ. මතක තියාගන්න මෙතනදිත් මද ගින්දරෙන් තමයි කිරි එක රත් කරගන්න ඕනේ. කිරි මිශ්‍රණය උතුරාගෙන එනකොට ලිප නිවා ගන්න. දැන් කිරි එක ටිකක් නිවෙනකන් අපි පාන් ටික ලෑස්ති කරගමු. ඉස්සෙල්ලම අපි පාන් වල වාටි ටික කපාගෙන අයින් කරගන්න ඕනේ. මේකදී අපි පාන් එකේ වාටි ටික පාවිච්චියට ගන්නෙ නැහැ. මේ විදිහට වාටි කපාගත්ත පාන් පෙත ටික අපි දැන් කුඩු කරගන්න ඕනි. මම මේකට පාවිච්චි කරේ හෑන්ඩ් බ්ලෙන්ඩර් එකක්. ඔයාලට සාමාන්‍ය බ්ලෙන්ඩර් එකක් වුණත් පාවිච්චි කරන්න පුළුවන්. පාන් ටික කෑලි කඩාගෙන බ්ලෙන්ඩර් එකට දාගත්තම පාන් කුඩු කරගන්න ලේසියි. දැන් බිත්තර 3ක් කඩාගෙන භාජනයකට දාගෙන ඊට පස්සේ ඒකට සීනි තේ හැඳි 3ක් සහ වැනිලා තේ හැන්දක් එකතු කරලා හොඳින් මිශ්‍ර කරගන්න. ඒ ටික හොඳින් මිශ්‍ර කරගත්තට පස්සේ කලින් රත් කරගත්ත කිරි ටිකෙන් ටික එකතු කරගෙන හොඳින් කලවම් කරගන්න ඕනේ. මතක තියාගන්න මිශ්‍ර කරන එක නවත්තන්න එපා. ඊට පස්සේ කලින් කුඩු කරගත්ත පාන් ටික එකතු කරගෙන හොඳින් කලවම් කරගන්න. දැන් මේ මිශ්‍රණය සීනි කැරමල් දාගත්ත භාජනයට එකතු කරගන්න. දැන් අපි හුමාලේ මේ පුඩින් එක තම්බ ගන්න ඕනේ.
ඔයාලට මේ වීඩියෝ එකේ පේන විදිහට මේ පුඩින් එක පැයක් විතර තඹ ගන්න ඕනේ. ඔයාලට oven එකක් තියෙනවා නම් මේ පුඩින් එක oven එකේ හදා ගන්නත් පුළුවන්. oven එකේ හදන විදිහ ඔයාලට බලන්න ඕනි නම් මම පල්ලෙහා තියෙන description එකේ link එකක් දාන්නම්. ඒකට ගිහිල්ලා බලන්න මම කලින් oven එකේ හදපු කැරමල් පුඩින් එකක් ඒකේ තියෙනවා. මේ පුඩින් එක හොඳට තැඹිලාද කියලා බලන්න මේ වගේ ඉරටු කෑල්ලක් ගහලා බලන්න. ඉරටු කෑල්ලේ මුකුත් රැඳෙන්නේ නැතුව එනවා කියන්නේ මේ පුඩින් එක හොඳට තැඹිලා තියෙන්නේ කියන එකයි. දැන් මේ තඹගත්තු පුඩින් එක ටිකක් වෙලා නිවෙන්න තියන්න. ඊට පස්සේ ඔයාලා පුඩින් එක පැයක් විතර ෆ්‍රිජ් එකේ දාලා තියන්න. ෆ්‍රිජ් එකෙන් එළියට අරගත්ත පුඩින් එක පිහිතලයකින් හරි පොඩි හීනි පතුරකින් මේ විදිහට වටෙන් හොඳට බුරුල් කරගන්න ඕනි. එහෙම නැත්නම් මේ පුඩින් එක අනිත් පැත්ත හරවනකොට කැඩිලා එන්න පුළුවන් හින්දා. දැන් ඔයාලට මේක පවුලේ අයත් එක්ක රස විඳින්න පුළුවන්. ඉතින් ඔයාලත් මේක හදලා කොහොමද කියලා පල්ලෙහාන් කමෙන්ට් එකක් දාන්න. මේ වගේ අලුත් රෙසිපි එකක් බලන්න මගේ YouTube channel එක subscribe කරන්න. ඊට එහා පැත්තේ තියෙන bell icon එක click කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් අලුතින් වීඩියෝ එකකින් නැවත හමු වෙනකම් ඔයාලට සුබ දවසක්.